Danuwa Production subscribe Karana. ඔබ අද රැස්ව සිටින්නේ චැම්පියන් මෙන්ටල් ස්ටාර් වෙතටයි. මේකට පැමිණෙන්නේ පිස්සන් පමණයි. පිස්සන් හා මෝඩයින්. වැඩි කතා නැතුව රියැලිටි ෂෝ එක වෙතට යමු වෙමු. ඔව් එහෙනම් පළමු තරඟකරු කොම්පඤ්ඤවේදී වම්බන්. Wow! Wow! හරි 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 වම්බට් හරි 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 වම්බට්. හොඳින් තරඟ කෙරුවා. අපි එහෙනම් ඊළඟ තරඟකරුව මෙතනට ගෙන්නමු. ඊළඟ තරඟකරු කවුද? වෙල්මිල්ලේ සුමනපාල. වෙල්මිල්ලේ සුමනපාලට මට ඔහුව වේදිකාවට ගෙන්නන්න කලින් මට හඳුන්වලා දෙන්න බැරි වුණා මගේ යාළුවා පෙට්ස් කුමාර. පෙට්ස් කුමාර කියන්නේ කතා කරන්න පුළුවන් ගිරවෙක්. පෙට්ස් කුමාර, ඔයාට මොනවාද මේ තරඟ රියැලිටි ෂෝ එක ගැන කියන්න තියෙන්නේ? මොනාද? එහෙම කියන්න එපා පෙට්ස් සුමන. මම එහෙම ගොන් හරකෙක් නෙමෙයිනේ. ඔබට වැරදිලා වෙන්න පුළුවන්. ගෑනු හොරා, ගෑනු හොරා, මොනාද යකෝ කියන්නේ? තොට පිස්සුද? ගෑනු පෙරේතයා, ගෑනු පෙරේතයා, ගෑනු පෙරේතයා, අසහනකාරයා, අසහනකාරයා, අසහනකාරයා. නෑ මට නම් එහෙම කිසිම අවශ්‍යතාවයක් ග්‍රීස් එකෙක් නෑ. ඇවිල්ලා. ඔව් ග්‍රීස් එකෙක් ඇවිල්ලා ඉන්නවා තමයි. ඔබට මොකෝ? ගෑණි නානවා බලන් හිටියා, ගෑණි නානවා බලන් හිටියා, ගෑණි මොකක්? උඹේ ගෑණි නානවා බලන් හිටියා? යකෝ තෝ ගිරවෙක්. තෝගේ ගෑණි නානවා බලන් ඉන්න ඌ ගිරවෙක්ද? බූරුවා. ඌ කොල්ලොන්ට ආසයි. මොකද්ද? අම්මට මොකද්ද? එහෙමද? ආ ඌ. තෝ කුපාඩියා, තෝ කුපාඩියා. මං කුපාඩි නෙමෙයි යකෝ, තොට පිස්සුද? ඇයි අර උඹ විනිශ්චය මණ්ඩලයේ මිස් නානකම් බලන් හිටියේ? මේ විනිශ්චය මණ්ඩලෙත් ඉන්න බූරුවෝ කියන්න එපා. හරි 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 පස්සේ බලාගමු පස්සේ බලාගමු. හරි. පෙට්ස් කුමාර. පෙට්ස් කුමාරගේ බල්ලෝ. කතාව මෙතනින් අවසానයි. අපි එහෙනම් ඊළඟ දවසේ මොවුන් දෙදෙනාවයි ගෙන්නලා මොවුන්ගෙන් ඉතාමත් මොවුන් දෙදෙනාගෙන් දක්ෂතම ක්‍රීඩකයාව අපි ලෝකයේම දන්නා ජපානයට යවනවා. එහෙ තියෙන කම්මලකට, එහෙ තියෙන කම්මලේ වැඩිම පඩිය තියෙන ජනතා සේවකයා කිරීම තමයි අපි ඔහුව යවන්නේ. අපි බලමු. එහෙනම් ඊළඟ දවසේ හම්බ වෙමු මේ චැම්පියන් මෙන්ටල් ස්ටාර්. ඔබත් පැමිණෙන්න. ඔබ අං කිය යුතු අංකය මොකද්ද? 074 168 13 55. දැන් මම තන්න චැම්පියන් මෙන්ටල් ස්ටාර් වෙත ඔබත් පැමිණෙන්න. ඔබ පිස්සෙක් නම් මෝඩයෙක් නම් දැන්ම මෙතනට පැමිණෙන්න..